ඔයත් ලක්ෂරි හවුස් එකක රෙන්ට් එකට ඉන්න කැමතිද? එහෙනම් මෙන්න ඔයාට හොඳම අවස්ථාවක්. මේ හවුස් එක තියෙන්නේ බොරලැස්ගමුවේ. රෝලර් ඩෝර් එකෙන් ඇතුළට ආවට පස්සේ වෙහිකල්ස් හතරකට පාකින් වගේම මේ පැත්තෙන් කිඩ්ස් ප්ලේ ඒරියා එකකුත් තියෙනවා. කිඩ්ස් ප්ලේ ඒරියා එකත් එක්ක මේ පැත්තෙන් අපිට බැක් යාඩ් එකට යන්නත් පුළුවන්. බැක් යාඩ් එකේ හොඳ ස්පේස් එකක් වගේම මේඩ්ස් ෆැසිලිටිස් උත් දීලා තියෙනවා. මේන් ඩෝර් එකට ස්මාර්ට් ලොක් එකක් වගේම මේ හවුස් එක ෆුලි ෆර්නිෂ් හවුස් එකක්. මේන් ඩෝර් එකෙන් ඇතුළු වෙනකොටම මිනි පූල් එකක්. ලිවිං ස්පේස් එකත් එක්ක මේ සයිඩ් එකෙන් ඕපන් ඩයිනින් ඒරියා එකක්. ෆ්ලෝර් ඒරියා එක ෆුලි ටයිල්. මොඩර්න් කිචන් එකයි වෙට් පැන්ට්‍රි ඒරියා එකයි මේ සයිඩ් එකෙන්. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ එයාර් කන්ඩිෂන් කරපු බෙඩ්රූම් එක තමයි මේ තියෙන්නේ. කොමන් වොෂ්රූම් එක මෙතනින්. දැන් බලමු ෆස්ට් ෆ්ලෝර් එකේ ඇරේන්ජ්මන්ට් එක. සම්පූර්ණ හවුස් එකේ බෙඩ්රූම්ස් හතරක්ම තියෙනවා. තුනක්ම එයාර් කන්ඩිෂන් කරලා තියෙන්නේ. මේ සයිඩ් එකෙන් තමයි රීඩින් ඒරියා එක ඩිසයින් කරලා තියෙන්නේ. මේ හවුස් එකේ වෝම් ලයිටින් සිස්ටම් එකක් එක්ක ලක්ෂරි ලුක් එකක් ඇවිල්ලා තියෙනවා. මේ පැත්තෙන් තමයි ඔෆිස් රූම් එක තියෙන්නේ. ඒ වගේම විසිටර් කෙනෙක් එනවා නම් ඔෆිස් රූම් එකට එළියෙන් එන්නත් පුළුවන්. මේ 3 ස්ටෝරි හවුස් එකට සම්පූර්ණම සෝලාර් ඉලෙක්ට්‍රිසිටි දීලා තියෙනවා. පදිංචියට එන කෙනෙකුට ඉලෙක්ට්‍රිසිටි බිල් එක 0. මේ තියෙන්නේ සෙකන්ඩ් ෆ්ලෝර් එක. කොහොමද මාස්ටර් බෙඩ්රූම් එක? ෆුල් එයාර් කන්ඩිෂන් කරලා ඇටැච් වොෂ්රූම් එක මේ පැත්තෙන් තියෙන්නේ. CCTV camera system එකත් මෙතනින් මොනිටර් වෙනවා. ලස්සන වෝඩ්‍රෝබ් එකක් එක්ක මේ සයිඩ් එකෙන් ඩ්‍රෙසින් රූම් එක ඩිසයින් කරලා තියෙනවා. මේ තියෙන්නේ අනිත් බෙඩ්රූම් එක. ඒකත් එයාර් කන්ඩිෂන් කරලා තියෙන්නේ. කොමන් බාත්රූම් එක මෙතනින් වගේම හැම බෙඩ්රූම් එකකටම ප්‍රයිවට් බැල්කනි එකක්. හොඳ වැරැන්ඩා එකක් වගේම මේ සයිඩ් එකෙන් හොඳ සිටින් ඒරියා එකකුත් දීලා තියෙනවා. කොහොමද මේ හවුස් එකේ ලක්ෂරි ෆීල් එක? ඒ වගේම හොඳම නේබහුඩ් එකක තමයි මේ හවුස් එක ලොකේට් වෙලා තියෙන්නේ. දැන් බලමු කොහොමද රූෆ් ටොප් එක ඩිසයින් වෙලා තියෙන්නේ කියලා. රූෆ් ටොප් එකෙත් හොඳ ඉඩක් තියෙනවා. සෝලාර් සිස්ටම් එක මේ පැත්තෙන් වගේම ඉලෙක්ට්‍රික් හොයිස්ට් එකකුත් දීලා තියෙනවා. ඔයාට ජොලිය වොෂ් එකක් දාගන්නවා නම් මෙන්න ඒරියා එක. වැඩි විස්තර දැනගන්න දැන්ම අපිට කෝල් එකක් දෙන්න.